Fintrix විශ්වාස ස්ථාවර තැන්පතු ගිණුම සිට 8.96ක් දක්වා සුවිශේෂී පොලියක්. නම Life Boy Venival සහ කෝමාරිකා විශේෂ බීජ වලින් රටටම ආරක්ෂාවයි සමටත් සුමුදුයි. දෛනික මරණ අනුපාතය ගත්තොත් මිලියනයකට ලංකාවේ ඉන්නේ දෙවනි ස්ථානයේ. ප්‍රතිපතා සිදුවෙන සතියකට සිදුවෙන මරණ සංඛ්‍යාව ගත්තොත් මිලියනයකට ලංකාවේ ඉන්නේ නරකම 4 වෙනි ස්ථානයේ. මේ මරණ සංඛ්‍යාව වැඩිවීම බැලුවොත් ඒක මිලියනයකට ගත්තොත් ලංකාවේ ඉන්නේ නරකම තැන ලෝකේ. ද මේ වෙනකොට ඇත්තටම ඉන්දියාව වගේ අපි 15 ගුණයක් නරක තත්ත්වයක අපි අද ඉන්නේ කොරෝනා වසංගතේ. නමුත් මේ වසංගතේ කරුණු එලිදරව් කරන්නේ නැතුව මේවයි සංඛ්‍යා ලේඛන අද ව්‍යාජ අන්දමින් සකස් කරනවා. ඒක අපේ නෙවෙයි තමුන් ආසලටම සහයෝගය දෙන දෙරණ පෙන්නුව ගම්පා දිස්ත්‍රික්කේ 3629ක් දව මේක වාර්තා කරනකොට සතියකට ඇත්ත සංඛ්‍යාව 12555යි. ඒ කියන්නේ 8926ක් අඩු කරලා තියෙනවා. මඩකලපුව දිස්ත්‍රික්කේ ගත්තොත් ආණ්ඩුව කියන්නේ 45යි. එතකොට පළාත් සෞඛ්‍ය අධ්‍යක්ෂක කියනවා නෑ 342යි. ඒ වගේ අත ගුණයක්. ත්‍රිකුණාමල දිස්ත්‍රික්කේ 71යි කියනකොට ත්‍රිකුණාමල දිස්ත්‍රික්කේ පළාත් අධ්‍යක්ෂක කියන්නේ 163යි. දෙගුණයකටත් වැඩි. අම්පාර දිස්ත්‍රික්කේ 78යි කියනකොට අම්පාර දිස්ත්‍රික්ක පළාත් සෞඛ්‍ය කියනවා අධ්‍යක්ෂක 332යි. මොකද්ද? එයාට පිළිකා තියුණා. ඒවා එකොට දානවා. එතකොට 180ක් විතර දින මරණ 150කට විතර බස්සනවා ඒගොල්ලෝ. ආසාදිස් සංඛ්‍යාව වෙනම සංඛ්‍යා ලේඛන හදනවා. හදලා හවසට දෙනවා. එතකොට තමුන්නාසලා හොයන්න මට වඩා ලේසි තමුන්නාසලාට හොයන්න කවුද මේ මේජර් ජෙනරල්වරයා? අපි දන්නවා අපි අද නම කියන්නේ ඉස්සරහට එනකොට නමත් එළියට එයි. www.headlinenews.lk බලමු ඉදිරියෙන්.